welcome to sandu life our YouTube channel. ඉතින් ඔන්න අද 2023 ජුනි 11 වන ඉරිදා. හස්බන්ඩ් ගමේ පල්ලියේ මංගල්‍යය අද. ඉතින් අපි මේ ඇවිත් ඉන්නේ වීදි බලන්න. මංගල්‍ය සරුද? නැද්ද? අද රැයට තමයි සරු වෙන්නේ නේ? අම්මයි තාත්තා එක්කන් ගියාම නේද? අපෝ ඔකදනේ කතා කරන්නේ නැත්තේ. අන්තෝනි මුනිතුමාගේ ප්‍රතිමාව රැගත් වීදි පෙරහැර එනකන් ඔන්න ඔහොම තමයි අපි මග බලාගෙන හිටියේ. ඔබගේ ශ්‍රීසේ පනවන්ජේ සුසාතිරාද ලන්දාවමිය අන්තමරියනී දේවවැඩිය පිතා පුත්‍රයා ශ්‍රී සුසාන්තුනම් ශ්‍රීසේක දේවහොත්මයනන් වහන්සේට මේ ස්තෝත්‍ර වේවා දලුති සතසන්ත කාලයක් වේවා වෙන්නේ අවමාගේ දේශනේ අපගේ පාපවලට සමාව දුමෙනව නිරාගින්න අපකලවා රැකමෙනව ඊවාත්මයන්ද විශේෂ පරමේ වික්‍රමනා වාස්නයන්ද සරාගියේ ආයමත් හවස 7ට 7:00ට විතර පල්ලියට ආවා ප්‍රේ කරලා එතකොට ඉටිපන්දම් පත්තු කරන්නත් එක්ක ඉතින් පල්ලිය හැමෝම සතුටින් මේ විදිහට ඩාන්ස් කරන ගමන් මේ විදිහට පපර බෑන්ඩ් එකකුත් සෙල්ලම් කරන ගමන් මංගල්‍යේ සතුට සමරපු සතුට විඳින ගමන් තමයි හිටියේ. අපි පල්ලියට ආවට පස්සේ ඔන්න අපිට ඔෂිනී බබාවත් හම්බුණා. ඉතින් ඔන්න සුදු අන්තෝනි මුනිතුමාට කැප වුණ කිරාගාර පල්ලියේ මංගල්‍යයේ අවසානයේ තමයි ඔයාලා මේ දකින්නේ. ගොඩාක් ලස්සන ලයිට්ස් වලින් සැරසිලා තිබුණා වගේම ඇත්තටම ඒ ගමේ හරිම එකමුතුකමක් දකින්නට තිබුණා. ඉතින් මේ විදිහට තමයි අපි ටික වෙලාවක් එළියට වෙලා ඉඳගෙන හිටියේ. ඒත් එක්කම අපි පල්ලියට ඇවිල්ලා ආයමත් ප්‍රේ කරලා ඉටිපන්දම් පත්තු කරන්න ගියා. එහෙනම් එන්නකෝ යන්න කඩවීදි පැත්තට. මේ ඉන්නේ ශාලිකා නංගී රන්දීර් මල්ලි. ඉතින් ඔන්න එයාලත් එක්කත් පොඩ්ඩක් කතා කර කර හිටියා. ඊට පස්සේ අපි ආයමත් කඩවීදි පැත්තට ගියා. මාත් ඉතින් කඩවීදියෙන් මට අවශ්‍ය කරන පොඩි අයිටම්ස් කීපයක් ගත්තා. ඒත් ඉතින් ඔයාලට පෙන්නන්න තරම් දෙයක් නම් නෙවෙයි. ඉතින් මේ විදිහට තමා ඔන්න අපේ පල්ලියේ මංගල්‍යයට කඩ දාලා තිබුණේ. අම්මා ලස්සන කර. නැද්ද ගන්නේ?
ඔන්න ඉතින් කන්න මොනවා හරි හොයාගෙන තමා දැන් අපි මෙතනට ආවේ. ඊට පස්සේ ඉතින් හැමෝම තම තමන් කැමති දේවල් අරගෙන මේ විදිහට රස බැලුවා. ඉතින් අපි මෙහෙම කන ගමන් ඉන්නකොට අපේ ලොකු නෑනගේ අම්මා ඇවිල්ලා කිව්වා එයාලා ඉන්න තැනට එන්න. එයාලා කොෆි හදන් ඇවිල්ලා තියෙනවා බොන්න කියලා. ඊට පස්සේ ඉතින් අපි දැන් මේ යන්නේ අක්කලාගේ අම්මලා ඉන්න තැනට. බලන්නකො මේ කවුද ඉන්නේ කියලා. හෝ සිංගියන්කා. සුදුනානා මේ ඇක්ෂන් එකක් දෙන්නකෝ අනේ මේ අම්මා දිහා බලාගෙන ඉන්නේ ඕක ගන්න ඕනේ. සිංගා නෑ මට හිතාගත්ත හැකිවා තමයි කියන්නේ. මේ ඉන්නේ අපේ ලොකු නෑනගේ අම්මා. ඉතින් ඒ අයි සිඟිති අක්කා තමයි ආ පැත්තෙන් ඉන්නේ. ඉතින් ඒ දෙන්න එකතු වෙලා තමයි අපිට මේ ට්‍රීට් කරේ. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි අපිට ට්‍රීට් කරාට. සුදුනෝනා අපි හැමෝම ගොඩක් වෙලා පල්ලියට වෙලා ඉඳගෙන මේ විදිහට හිටියා. ඉතින් හරිම සතුටුයි මේ පැය කීපය හරිම සතුටින් ගෙවුණා. ඔන්න ඉතින් ඇන්ටි අපිට කොෆිත් ගෙනල්ලා දුන්නා. මේ විදිහට තමා හැමෝම සතුටින් මේ කාලය ගෙව්වේ. පේනවනේ අපේ සිඟිතියක්කගේ ඇන්ටිගේ වලි. ඉතින් ඒ දෙන්න ඔන්න ජෝක් එකට තමා මේ විදිහට වලි දාගන්නේ. ඊට පස්සේ ඉතින් අපි ඔන්න ගොඩක් වෙලා මේ විදිහට කතා කර කර හිටියා. Okay guys, thanks for watching. අමතක නොකර අපේ channel එක subscribe කරන්න. subscribe කරලා අපේ journey එකට එකතු වෙන්න කියලත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. ආයිමත් අලුත් vlog එකකින් මුණ ගැහෙනකන් හැමෝම ආදරෙන් පරිස්සමින් සතුටින් ඉන්න. මමත් ඔයාලට ගොඩක් ආදරෙයි. bye.